හොඳයි අයබෝවන් අපි මේ වීඩියෝ එක එකතු වෙන්නේ ඔයගොල්ලන්ගේ ඊළඟ පේපර් එකේ තුන්වෙනි මොඩල් පේපර් එකේ පළවෙනි පාර්ට් එකට MCQ ඩිස්කෂන් එකට. ඒතකොට MCQ එකේ 50ක් තියෙන පේපර්ස් ඔයගොල්ලෝ දන්නවා පේපර්ස් 10ක් අපි කරනවා පේපර් ක්ලාස් එකේ. ඒ පේපර් ක්ලාස් එකේ දැනට දෙකක් කරලා ඉවරයි. ඊළඟ පේපර් එකේ තුන්වෙනි පේපර් එකේ තමයි අපි දැන් ඉන්නේ. හරි. යනවා ඒක අපි ආරම්භ කරමු. දැන් ඕගොල්ලෝ මේක කරලා ඇති අනිවාර්යයෙන්ම කරන්ද මේක කරපු නැති කෙනෙක් ඉන්නවනම් කරලා අපි ඊට පස්සේ ඩිස්කෂන් එක අහන්න ඕගොල්ලෝ හරි උත්තර ටික මාක් කරගන්න පේපර් එක කරලා. හරි. ඒකේ බලමු මුලින්ම පළවෙනි MCQ එක ජීවීන් තුල ආකාරය අනුව විවිධත්වයක් පවතී කියලා තියෙනවා. එතකොට ඒකෙදි විවිධත්වයේ ආකාරය අනුව විවිධත්වය කියලා ඔයගලන්ට හම්බ වෙනවා. ඒක දැනගදී ඒ තමයි පළවෙනි පාඩමේ තියෙනවා මෙහෙම ජීවීන් තරම හැඩය ආකාරය හා වාසස්ථාන කියලා. හරි. මෙන්න මේ කොටස් හතරට අදාළව තමයි අපි ජීවීන්ව වර්ග කරන්නේ. මේ වර්ග කිරීම අනුව අපි බලනවා මෙහෙම ආකාරය අනුව විවිධත්වයක් තියෙනවා කියපුවාම මොකද්ද එකෙන් අදහස් වෙන්නේ කියලා. තරම නම් ඔයගොල්ලන්ට දන්නවා තරම කියන්නේ සයිස් එක. හැඩය කියන්නේ ජීවීන් කොයි හැඩයේද සමහරක් අය සිලින්ඩර් ආකාරයේ ඉන්නවා සමහරක් අය නේද? අපි කියන්නේ පටි ආකාර, පැතලි ආකාර ඒ වගේ ආකාරය අනුව වර්ග කරද්දී එතන අපි වර්ග කරන්නේ ඒක සෛනික බහුසෛනික කියලා. ඒක සෛනික බහුසෛනික. හරි එහෙනම් තමයි ආකාරය අනුව අපි ජීවීන්ව වර්ග කරන්නේ. ඒ අනුව ඔයගොල්ලන්ට උත්තරයක් පැහැදිලි. වාසස්ථානය කියන්නේ ජලය එතකොට බිම දෙම කියන එක උත්තරේ 4. ඒක සෛනික බහුසෛනික අනුව විවිධත්වයයි. තමයි උත්තරේ මෙතන දානවා 4 කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් උත්තර ටික අවසානයේ. දෙවෙනි එක කාබෝහයිඩ්‍රේට් පිළිබඳ අසත්‍ය. කාබෝහයිඩ්‍රේට් කිව්වම මේ කාණ්ඩය දැන් බහුවර්ණ කියවනකොට ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඔළුවට ගන්න මේ ගැන පොඩි අයිඩියා එකක්. කාබෝහයිඩ්‍රේට් වල මොකක්ද කාබෝහයිඩ්‍රේට් කියන්නේ මොනවද? ඒ දල අවබෝධය. තියෙනවනේ ඔයගොල්ලන්ට ඒක. කාබෝහයිඩ්‍රේට් වර්ග තුනක් ප්‍රධාන වශයෙන් ඔයගොල්ලෝ දන්නවා මොනොසැකරයිඩ් ඊට පස්සේ ඩයිසැකරයිඩ් ආයේ පොලිසැකරයිඩ්. මොනොසැකරයිඩ් කියන්නේ ග්ලූකෝස් වගේ ඒවා, ඩයිසැකරයිඩ් කියන්නේ සුක්‍රෝස් වගේ ඒවා, පොලිසැකරයිඩ් කියන්නේ පිෂ්ඨය වගේ ඒවා. අපි ඒකත් එක්ක ඊළඟට ප්‍රකාශ ටික බලමු. සියලුම ඩයිසැකරයිඩ් ඔක්සිහාරකයි. කල්පනා කරලා බලන්න. සියලුම ඩයිසැකරයිඩ්. ඒ කියන්නේ මේගොල්ලෝ. එතන එනවා සුක්‍රෝස්, ලැක්ටෝස්, මෝල්ටෝස්. සියලුම අය ඔක්සිහාරකයි නෑ. ඒ ප්‍රකාශය වැරදි. කවුරු නිසාද වරදින්නේ? සුක්‍රෝස් නිසා. සුක්‍රෝස් අපි කියනවා නිරොක්සිහාරකයි කියලා. අනිත් කට්ටිය ඔක්සිහාරකයි. ඒ සුක්‍රෝස් නිසා එයා නිරොක්සිහාරක වෙනවා. ඊට පස්සේ අනිත් ප්‍රකාශ වල ගැටලුවක් නෑ. දැන් අසත් එක නෑන්නේ. සෑම විටම කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් අඩංගුවේ ඒක හරියි. ඒක එතනම අර කාබෝහයිඩ්‍රේට් වල තියෙන පොදු සූත්‍රයේ CHO කියන මූලද්‍රව්‍ය තියෙනවානේ. ඒ නිසා ඒක ගැටලුවක් නෑ හරියි. ජෛව බහුආයකද ඇත්තේ ජෛව බහුආයක. ඔව්. ජෛව බහුආයක කියන්නේ මහා අණු කියන ඒවා. ඒවා ඇත්තේ ඒ පොලිසැකරයිඩ් පිෂ්ඨය කියන්නේ බහුආයක. ජීවීන් තුළ ප්‍රධාන ශක්ති ප්‍රභේයන්ගේ හරි. ඒ ග්ලූකෝස් කියන්නේ ඉනියුලින් සංජිත හරි. උත්තරේ 1 දෙවෙනි එක. ඊළඟට තුන්වෙනි ප්‍රශ්න බැලුවොත් ඒකේ තියෙනවා මෙහෙම සංතෘප්ත මේද. මේදය ගැන මතක් කරගන්න කියන්නේ. මේදය මතක් කරගත්තාම ඒකේ සංතෘප්ත මේද. බලමු අපි සංතෘප්ත මේද වලට යන්නේ කොහොමද කියලා ඔයගොල්ලන් මතක ඇති. මේදය ගත්තාම ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා සංතෘප්ත අසංතෘප්ත කියලා. සංතෘප්ත වල කාබන් දාමය මතක ඇති. අසංතෘප්ත වල කාබන් දාමය මොනවද තිබ්බද? ද්විත්ව බන්ධන තිබ්බා. ඒකේ කියනවා මෙහෙම ග්ලිසරෝල් නොදරයි සංතෘප්ත මේද නෑනේ. අනිවාර්යෙන් මේදේ කියපුවම එයා පොදුවේ ග්ලිසරෝල් සහ මේදම් වලින් සමන්විතයි. පැහැදිලිද? එතකොට මේ දෙකෙන් සමන්විත අණුවක් හරි ග්ලිසරෝල් ලා මේදම් වලින් සමන්විතයි. ඒ කට්ටියව තමයි අපි දැන් ඊට පස්සේ මෙහෙම වෙච්ච අණු සංතෘප්ත අසංතෘප්ත කියලා. එතකොට ග්ලිසරෝල් නෑ කියන්න බෑ සංතෘප්ත වල එහෙම කිව්වොත් ඒක වැරදියි. ඒක යනවා දෙවෙනි එක ජල බීතික නොවන මේදාම්ල දරයි. ජල බීතික නොවන මේදාම්ල. එහෙම කියලා තමයි ජාතියක් නෑ. ඇත්තටම ජල මේදාම්ල ජල බීතික.
හරි. අර අසන්තෘප්ත ස්වභාවයේ තියෙන මේද අම්ලයක් අපිට කියන්න පුළුවන් ජල බීතික ස්වභාවය ටිකක් අඩුයි කියලා. නමුත් ඒවත් අපිට සම්පූර්ණයෙන්ම ජල බීතික නොවේ කියලා කියන්න බෑ. හරි. දිත්ත බන්ධනයක් තිබ්බා කියලා මේද අම්ලයක් මොකද වෙන්නේ? කාබන් දාමයේ ලොකු කාබන් දාමයක් නේ. එයා ජල බීතික ලක්ෂණ තමයි පෙන්වන්නේ. හරි. අසන්තෘප්ත වුණා. මේක කොහොමද එහෙම කියන්න බෑ සන්තෘප්ත නිසා. 3 ශරීරයට අහිතකරයි. ඔව්. ශරීරයට අහිතකරයි කියන කතාව එනවා සන්තෘප්ත මේද වගේම ට්‍රාන්ස් අසන්තෘප්ත මේද. මතකද ඒක ඕගොල්ලන්ට? හරි. මේදය ගැන ඔයගොල්ලෝ ඉගෙන ගන්නකොට මේදය ගැන තියෙනවා. හරි. සන්තෘප්ත මේද සහ ට්‍රාන්ස් අසන්තෘප්ත මේදය හේතු වෙනවා දමන බිත්ති ඝන වීමට. දමන බිත්ති වල තැම්පත් වෙලා ඒවා ඝන වෙන්න ඒ වර්ග දෙක හේතු වෙනවා කියලා. එහෙනම් ඔයගොල්ලන්ට එතෙන්දී ශරීරයට අහිතකරයි කියන ප්‍රකාශය හරි කියලා ගන්න පුළුවන් යම්තාක් දුරට. 4 ශාක තුල බහුල නැහැ. ශාක තුල නෙමෙයි සන්තෘප්ත මේද බහුල වෙන්නේ සතුන් තුල. ශාක තුල බහුල වෙන්නේ අසන්තෘප්ත මේද. පොල් තෙල් වගේ ගත්තාම ඒවා අසන්තෘප්ත ශාක මේදනේ. ඊළඟට ද්විත්ව බන්ධන කිහිපයක් දරන මේද අම්ල සහිතයි. ද්විත්ව බන්ධන කිහිපයක් දරන මේද අම්ල කියන්නේ අසන්තෘප්ත මේදය කියන එකනේ. ඒක වැරදි. සන්තෘප්ත මේදවල ද්විත්ව බන්ධන නැහැ කියලා අපි සලකන්නේ. ඒක බන්ධන පමණක්. හරි යනවා ඒකට උත්තරේ වෙන්නේ එතකොට 3 වඩා ගැලපෙන පිළිතුර වෙන්නේ 3ට 3 හතරවෙනි එක ද්විතීයික ව්‍යුහය දරන ප්‍රෝටීන එකට උදාහරණයක් වන්නේ ද්විතීයික ව්‍යුහය දරන ප්‍රෝටීන වල ව්‍යුහ ආකාර 4යි ප්‍රාථමික ද්විතීයික තෘතීයික සහ චාතුර්ථ ද්විතීයික ව්‍යුහ දරන ප්‍රෝටීන එකට උදාහරණයක් වෙන්නේ මොනවද උදාහරණ ද්විතීයික ව්‍යුහ දරණයට අපි ගාව තියෙන කෙරටීන් ගන්න පුළුවන් ඊට පස්සේ අර මකුළු වගේ සිල් තන්තු සිල් ප්‍රෝටීන ගන්න පුළුවන් උදාහරණයක් විදිහට. ඒත් මේක කියනවා ඔයල් බියුටින් නෑ ඒක තෘතීයික හිමොග්ලොබින් චාතුර්ථ කෙරටින් හරි මේ තියෙන කෙරටින් තෘතීයික ව්‍යුහයේ එකටත් උත්තරය දෙක 3 කයිටින් කියන්නේ ප්‍රෝටීන යන්නේ මේ පොලිසකරයිඩය ඇක්ටින් කියන්නේ එහෙම එකක් නෙමෙයි එයා ද්විතීයික ව්‍යුහයක් නෙමෙයි දරන ඇක්ටින් ප්‍රෝටීනය හරි. එයන උත්තරයකට 3 හතරට උත්තරේ 3 පහ සෛලය යන පදේ පළමු වලට ඉදිරිපත් කළේ. මේ වගේ ඒවා කෙලින්ම ඔයාලට උත්තර ගන්න පුළුවන් ඒවා සාකච්ඡා කරන්න එහෙම අවශ්‍යතාවයක් නැහැ. කෙලින්ම රොබර්ට් සෛලය කියන පදයක් මුලින්ම හඳුන්වා දුන්නේ දෙක රොබර්ට් හූක්. පහ පාඩ දෙක. ඒකේ විද්‍යාඥයෝ ගත්තම තියෝඩෝර් ෂ්වාන් කියන්නේ එයා ගොඩක්ම කරේ සත්ත්ව සියලුම සත්වයන් හැදිලා තියෙන සෛල වලින් කියලා කිව්වා රොබර්ට් හුක් තමයි අපිට සෛලය කියන පදය හඳුන්වා දුන්නේ ඇන්ටන් වෑන් ලියුවෙන්නුත් තමයි මුලින්ම ඒක සෛලික ජීවි නිරීක්ෂණය කළේ. හැබැයි එයා සෛලය කියන පදයක් හඳුන්වා දුන්නේ නැහැ. කැරොලස් ලිනස් එයා දීපද නාමකරණයට අදාළ කෙනා වර්චෝ සෛල විභාජනය නැත්නම් සෛල බෙදෙන්නේ කලින් තියෙන සෛල වලින් කියලා කිව්වේ එයා. හරි ඊට පස්සේ තියෙනවා ග්ලයිකොසිසෝම්. දැන් මේකත් වැදගත් තැන ගොඩක් අර නිතර හම්බ වෙන ව්‍යුහයක් නෙමෙයි ගොඩක් වෙලාවට. හරියට ලාවේ මයිටොකොන්ඩ්‍රියා නම් ඔයගොල්ලන් නිතර හම්බ වෙනවනේ. ග්ලයිකොසිසෝම් කියලා කියන්නේ ඔයගොල්ලන්ට මතක ඇති එක්තරා තැනක අපිට තියෙනවා පෙරොක්සිසෝම කියලා ව්‍යුහයක්. පෙරොක්සිසෝම. මේගොල්ලෝ ගත්තම සෛලයක් තුළ තියෙන මේ වගේ කුඩා ඉන්ද්‍රිකා වෙනවා. මේ වගේ මෙයාලගේ පටලයකින් වට වෙච්ච ඉන්ද්‍රිකා වෙනවා. මේ පෙරොක්සිසෝම වල ප්‍රධාන කාර්යභාරයක් වෙනවා පෙරොක්සයිඩ් වල විස හරණය කිරීම. ග්ලයිකොසිසෝම ගොඩක් වෙලාවට තියෙන්නේ ඒකත් පෙරොක්සිසෝම වලම විශේෂණය වෙච්ච ව්‍යුහයක් කියලා සලකනවා ග්ලයිකොසිසෝම. එතෙන්දී එයාගේ ප්‍රධාන කාර්යභාරය වෙන්නේ මොකද්ද? ශාක තුල ඉඳගෙන එයා ගොඩක් වෙලාවට ශාක වල මේද සීනි බවට පත් කරනවා. ඒ කියන්නේ මේදේ ගබඩා වෙලා තියෙන ශාක වල බොහොමයක් ඒක මේදේ තියාගෙන අපිට සොයසස්නේ කරන්න බෑනේ. ඒ නිසා ඒක ග්ලූකෝස් බවට සීනි වර්ග බවට පත් කරනවා. හරි? ඒතර ඒ ක්‍රියාවලිය තමයි ග්ලයිකොසිසෝම ප්‍රධාන වශයෙන් කරන්නේ. දාලා මතක් කිරීම. බලමු උත්තර ටික. සත්වයන් තුළ බහුලව පවතී නෑ ග්ලයිකොසිසෝම නෑ. පෙරොක්සිසෝම දෙගොල්ල තුලම තියෙනවා. නමුත් ග්ලයිකොසිසෝම තියෙන ශාක තුල වැඩි. පෙරොක්සයිඩ් වල විෂහරණය සිදු කරන්නේ නෑ ඒ පෙරොක්සිසෝම වලට අදාළ කාර්යය. ද්විපටලමය කුඩා ඉන්ද්‍රිකාවේ එතන ද්විපටලමය නෙමෙයි ඒක පටලමය. ග්ලයිකොජන් ගබඩා කරන්නේ නෑ එහෙම එකක් කරන්නේ නෑ. 5 තමයි උත්තරේ වෙන්නේ 6ට උත්තරේ 5. 7 ඩෙස්මෝසෝම පිළිබඳ අසත්‍ය. සංදි. ඔයගොල්ලෝ දන්නවා සංදි වර්ග ප්‍රධාන වශයෙන් අපිට තියෙනවා සංදි වර්ග 3ක් සත්ව සෛල වල. එකක් තද සංදි, අනික ඩෙස්මෝසෝම, අනික නිදැස් සංදි.
හරි තද සංදි ඉද සංදි ආයේ desmosoma වලට තියෙන කාරණාවක් තමයි නැංගුරම් සංදි කියන්නේ මේවා හරි ඔය සංදි වල කාර්යභාරය ඔයගොල්ලෝ හොඳට අවබෝධ කරගන්න ප්‍රධාන වශයෙන් මේ desmosoma ගත්තාම හරි ඒගොල්ලෝ ක්‍රියා කරන්නේ ගොඩක් වෙලාවට සෛල සැකිල්ල සම්බන්ධ කරගෙන. ඒ කියන්නේ මේ සෛල වර්ග මේ සංදි වර්ග තුනයි නැංගුරම් සංදි ඊට පස්සේ තද සංදි ආපහු ඉදත් සංදි. මෙයාලා හැමතිස්සෙම ක්‍රියා කරන්නේ හරි සෛලවල අන්තර් මේ සෛල සැකිල්ල හරි සෛල සැකිල්ල සම්බන්ධ කරනවා. තද සංදි වලින් ප්ලාස්ම පටල සම්බන්ධ කරනවා. විදත් සංදි වලින් කනෙක්ෂන් එක මේ විදිහට තියාගන්නවා සෛලයට. ඔය දල අවබෝධයක් ඒ විදිහට තියාගෙන ඊට පස්සේ ප්‍රශ්න වලට ගියොත් උත්තර වලට සත්ත්ව සෛල වල වූ සංදි වර්ගයේ desmosoma. ඔව් හරි. සත්ත්ව සෛල වල තියෙන අන්තර් සෛලීය අවකාශ තුලින් ද්‍රව්‍ය කාන්දු වීම වලකී. අන්තර් සෛලීය අවකාශ වලින් ද්‍රව්‍ය කාන්දු වීම. අපි ඒක නිකන් ෂුවර් නැහැ වගේ නිසා ඊළඟට යමු. නැංගුරම් සංදි ලෙස දැනෙන්නේ ඔව් හරි. desmosoma තමයි නැංගුරම් සංදි කියලා කියන්නේ කියලා කිව්වා. අතරමැදි සූත්‍රිකා මගින් සෑදී. ඒක හරි. desmosoma ගත්තාම ඒකේ අසත්‍ය කෙනා නෑනේ. ඒතර අතරමැදි සූත්‍රිකා වලින් සෑදේ කියන එක හරි. ඔයගොල්ලන්ට ඒක සමහරක් වෙලාවට ගැටලුවක් ඇති. එහෙම කොහොමද වෙන්නේ කියලා. හරි. ඒකේ මෙහෙම තියෙනවා. ඔයගොල්ලන්ගේ මේ රිසෝස් බුක් එකේ ශක්තිමත් බැඳීමක් සඳහා අතරමැදි සූත්‍රිකා මගින් යාබද සෛලවල සෛල සැකිල්ල යාන්ත්‍රිකව සම්බන්ධ කරයි කියලා. ඒ වගේ තැන් තමයි ඔයගොල්ලෝ හයිලයිට් කරගන්න ඕනේ. MCQ වල ඔයගොල්ලන්ගේ දැන් ප්‍රධාන සාධකය තමයි ඔයගොල්ලන්ගේ රිසල්ට් එකේ MCQ ටික. ඒතකොට මේ MCQ ටික හරි වැදගත්. ඔයගොල්ලෝ MCQ කීයක් හරි යනවද කියන එක අනුව විභාග ප්‍රතිඵලය තීරණය වෙනවානේ. ඒ අනුව MCQ වලට ඔය වගේ ගොඩක් කුඩා තැන් බාධාවක් කරගන්න එපා. ඒකට හයිලයිට් කරලා ඒව ලස්සන තියාගන්න. හරි. එතකොට ඒක හරි. හතරවෙනි ප්‍රකාශයේ පස්වෙනි ප්‍රකාශයේ ආවද සෛලවල සෛල සැකිල්ල සම්බන්ධ කරලා ඒක හරි. එහෙනම් වැරදි ප්‍රකාශය තමයි දෙක. එයා ඒ දේ කරන්නේ හත්වෙනි එකේ ඒ දේ කරන්නේ මෙන්න මෙයා. තද සං තමයි අන්තර් සෛලීය අවකාශ තුලින් ද්‍රව්‍ය කාන්දු වීම වළක්වනවා. right. අටවෙනි එකේ තියෙනවා පොඩි විශේෂිත මේ වගේ ප්‍රශ්නයක් එන්න පුළුවන් කෙනෙක් විභාගයට. මේකෙන් ඔයගොල්ලෝ අඳුර ගන්න ඕනේ. දැන් සෛලවල ඒවා ගොඩක් වෙලාවට ඔයගොල්ලන් දකින්න පුළුවන් මෙන්න මේ වගේ ස්වභාවයක් තමයි තියෙන්නේ. මේ මොනවද මේ පේන්නේ? තර්ක තන්තු විභාජන තර්ක. මේ තර්කයේ ඔයගොල්ලන්ට පේනවා දැන් සාමාන්‍ය මේක මේ යෝග කලාව වගේ තිබ්බනම් යෝග කලාවේ පේන්නේ මෙන්න මේකෙන් එකට ගොනු ගෙයිච්ච ස්වභාවයක්. හරි. තේරුණාද? යෝග කලාවේ ඔයගොල්ලෝ මේක දැක්කම මෙන්න මේ විදිහට එක යෝග කලා තලය මෙන්න මේ විදිහට හොඳට පේනවා. නමුත් මේ යෝග කලා තලයක් ඔයගොල්ලෝ නිශ්චිතව බැලුවොත් පේන්නේ නැහැ නේද ඔකේ. හොඳට රූප සටහන් බැලුවොත් පේන්නේ මෙන්න මේ වගේ විදිහක්. නිකන් දෙපැත්තට මේක සාන්ද්‍රණය වෙලා වගේ. ඒතර ඒ අවස්ථාවට අපිට ගන්න පුළුවන් හොඳම පිළිතුර තමයි වියෝග කලාව. ඒ කියන්නේ යෝග කලා තලයට වගේ පිළියෙල වෙලා ඊට පස්සේ ඒවා වර්ණ දෙහාංශ වෙලා දෙපසට ඇදී යන අවස්ථාව වියෝග කලාව විදිහට මේක අපිට සඳහන් කරන්න පුළුවන්. මෙන්න යනවා 8ට උත්තරේ 3. ඊට පස්සේ අපවෘත්තීය ප්‍රතික්‍රියාවක් නොවන්නේ කියලා අහනවා. අපවෘත්තීය ප්‍රතික්‍රියාවක් කියන්නේ සංවෘත්තීය සහ අපවෘත්තීය කියලා දෙකක් තියෙනවා. හරි. සංවෘත්තීයදී වෙන්නේ හරිද? කුඩා අණු එකතු වෙලා ලොකු අණු හැදෙන එක. අපවෘත්තීයදී වෙන්නේ ලොකු අණු කුඩා අණු බවට බිඳෙන එක. ප්‍රධාන වශයෙන්ම පළවෙනි පිළිතුර ගත්තාම එතකොට කුඩා අණු එකතු වෙලා අපවෘත්තීය ප්‍රතික්‍රියාව නොවන්නේ කියලා නහන්නේ. එතකොට අපවෘත්තීය නම් මේ විදිහ වෙන්න ඕනේ. ලොකු අණුව කුඩා අණු වලට කැඩලා බෙදලා යන්න ඕනේ. ඒ තර්කය අනුව අපි බලන්න ගියාම පළවෙනි එක බලන්න හරියද කියලා. පළවෙනි එක වැරදි නේද? පළවෙනි එකේ තියෙන්නේ ADP ධන PI වලින් ATP හැදිලා. හරි කුඩා අණු දෙකක් හැදිලා ලොකු අණුවක් හැදිලා. මේක සංවෘත්තීය ප්‍රතික්‍රියාවක්. ADP වලින් PI එකතු වෙලා ATP හැදෙන එක සංවෘත්තීයයි. පිෂ්ඨය ඇමයිලේස් වලින් මෝල්ටේස් බවට. ඒතර පිෂ්ඨය ලොකු අණුවක් මෝල්ටේස් කියන්නේ කුඩා අණුවක්. කැටි ගන්න.
ග්ලූකෝස් තුන්වෙනි එක ග්ලූකෝස් තියෙනවා ග්ලූකෝස් ඔක්සිජන් එක්ක CO2 ජලය ඇදලා ඒත් කැඩීමක් වෙලා තියෙනවා ඊළඟට මේදය ලයිපේස් එක්ක මේදාම ග්ලිසරෝල් කැඩීමක් කුඩා අණු වලට කැඩීමක් NADH NAD+ එක පැහැදිලිවම පේනවා එතකොට අනිත් 2 3 4 5 උත්තරය මේකෙම තියෙන්නේ අපූර්ති තත්ත්වයේ අපූර්තිය නොවන්නේ පළවෙනි එක යන 9 උත්තරේ 1 එයා සම්මුතිය විදියටයි හැසිරෙන්නේ 10 ගැළපෙන්නේ නැති එක අහනවා සහ එන්සයිම් එකක් කියපුවම සහ එන්සයිම් කියන්නේ මොනවද? සහ සාධක කියන්නේ මොනවද කියන එක මුලින් බැලුවොත් සහ සාධක කියන්නේ ප්‍රෝටීන් එක සමහර එන්සයිම් වල ක්‍රියාකාරීත්වයට අත්‍යවශ්‍ය වන හැබැයි ප්‍රෝටීන් එකේ නොවන කොටස් තමයි සහ සාධක කියන්නේ. සහ සාධක යටතේ තියෙන එක තමයි මොනවද? සහ එන්සයිම් කියලා කියන්නේ. සහ එන්සයිම් මේකදී අපිට කියන්න පුළුවන් ප්‍රෝටීන වල ඒ ක්‍රියාකාරීත්වයට අත්‍යවශ්‍ය වන ප්‍රෝටීන නොවන කාබනික සංයුග. අනේ කාබනික කියන වචනේ මේකට ගොඩක් වැදගත් වෙනවා. කාබනික කොටස් නැත්නම් අපිට කියන්න පුළුවන් කෙනෙක් කාබනික සහසාධක සහ එන්සයිම් නම් මේ කියලා. දෙකම හරි. ඒ අනුව මේකෙදි Zn සිංක් කියන එක සහ එන්සයිම් එකක් වෙන්නේ නැහැ. එයා කාබනික වෙන්නේ නැහැ. සිංක් කියපුවම මේක අකාබනිකයි. එයා වැදගත්. ඊළඟට B ඇලොස්ටරික සක්‍රියක මතක ඇති ඒවා ඇලොස්ටරික සක්‍රියකයක් වෙනවා ATP නිෂේධක. ඒ කියන්නේ ඕනකට වඩා හැදුනාම ATPම ක්‍රියා කරනවා නිෂේධකයක් විදිහට එන්සයිම් මත. ඒ අනුව අර ATP වලින් මෙන්න මේ ප්‍රතික්‍රියාව හරි. ඒකෙන් කතා වෙන්නේ මේ ප්‍රතික්‍රියාව ගැන. මේ ප්‍රතික්‍රියාව සැලකුවොත් ATP දාන DI වලින් ATP හැදෙන ප්‍රතික්‍රියාව මේ ප්‍රතික්‍රියාව සැලකුවම මේක දැන් වෙන්න ගන්නවා. හරි මේක එන්සයිම් එකට අදාළව එන්සයිම් එකක් තිබුණාම මේ ක්‍රියාවලිය වෙන්න ගන්නවා එන්සයිම් එකෙන් උත්ප්‍රේරණය කරනවා වැඩිපුර මෙයාව හැදෙන්න ATP අඩු වෙලාවක. එතකොට මෙයා තමයි සක්‍රියකයේ විදිහට ක්‍රියා කරන්නේ. ATP සක්‍රියකයක් විදිහට ක්‍රියා කරලා වැඩිපුර මෙයාව හදනවා. ඒක මෙයා දැන් අවශ්‍ය කරනට මේ පද්ධතිය තුළ හැදුනයින් පස්සේ මෙයා එන්සයිම් එකට බැඳෙනවා. බැඳිලා ඒ වෙන ක්‍රියාවලිය යනවත්තන. ඒකයි කියන්නේ ඇලොස්ටරික නිෂේධකයක් කියලා. මතකනේ ඇලොස්ටරික ආර එන්සයිම් කියලා අපිට වෙනම තිබ්බේ. මේ ක්‍රියාවලිය පාලනය කරන්නේ මේ වගේ ඇලොස්ටරික එන්සයිම් වලින්. ඒ අනුව ඇලොස්ටරික සක්‍රියකයක් ADP එක හරියි. සහ සාධකයක් විදිහට තියෙනවා NAD. ඒක අර සහ එන්සයිම් කියලා තිබ්බනම් ඒකටත් හරියනවා. නමුත් ඒ දෙක එතන මාරු වීම නිසා ඒ ප්‍රකාශය වැරදි. සහ සාධක කිව්වම ඕන එකක් හරි. ඒ කාබනික ඒවත් වෙනවා, අකාබනික ඒවත් වෙනවා. කාබනික ඒවට තියෙන විශේෂ නමක් තමයි සහ එන්සයිම් කියන්නේ. ඒ අනුව උත්තරේ වෙන්නේ B හා C පමණේ 3. හරි. ඊළඟට 11. ප්‍රෝටීන් එක ද්විතීක ව්‍යුහය ඇතිවීමට බල නොපානුවේ. ප්‍රෝටීන් එක තමයි මේ ප්‍රශ්නට අදාළව තියෙනවා ඇමයිනෝ අම්ලයක තියෙනවා කාණ්ඩ. COOH කාණ්ඩයක් තියෙනවා, ආයේ NH2 කාණ්ඩයක් තියෙනවා, ආයේ H පරමාණුවක් තියෙනවා. මෙන්න මෙහෙම කාණ්ඩ තියෙනවානේ. එනවා මේ R කාණ්ඩයට අපි කියනවා විශේෂයෙන් අංශ දාමය කියලා. මොන දාමයද? අංශ දාමය. ඊටු ටිකට අපි කියනවා පිටකොන්ද කියලා. ඔය කතාව මතක ඇති දෙවෙනි පාඩමේ මේක තිබුණා. එනවා මේකෙදි කියන එකට ඒක වැදගත් වෙනවා. ප්‍රෝටීන් එක ද්විතීක ව්‍යුහය ඇතිවීමට බල නොපානුවේ. ප්‍රෝටීන් එක ද්විතීක ව්‍යුහය ඇති වෙන්නේ මේ පිටකොන්දේ ඇතිවන බලපෑම් මත ඒවා ඇති වෙන බන්ධන මත කියන එක ද්විතීක ව්‍යුහය විස්තරේ නෝට් එකේ ඔයගොල්ලන්ට පැහැදිලිව තියෙනවා. එනවා ඒකෙදි කියනවා තව වැඩිදුරටත් ඒගොල්ලෝ කියනවා මේක ඇති වෙන්නේ ගොඩක් වෙලාවට අර මේ ඔක්සිජන් පරමාණු වලට සම්බන්ධ NH CH බන්ධන වලින් කියලා. හරි. ඒකේ උත්තරේ එතකොට ද්විතීක ව්‍යුහයෙන් බලන පානුවේ H බන්ධන බලපානවා අංශදාමය. අංශදාමය කියන්නේ මේක. මේක බලපාන්නේ ද්විතීක ව්‍යුහයට නෙමෙයි තෘතීක ව්‍යුහයට. යනවා මේක ඒකට ගැලපෙන එකක් නෙමෙයි අංශදාමය කියන එක. උත්තරේ ඒකට 2. 11ට 2. අනිත්ක හරි අනිත්ක ගැලපෙනවා පිටකොන්ද බලපානවා ඊට පස්සේ දඟර ගැසීම් බලපානවා එමයින් කාණ්ඩය බලපානවා. මොකද එමයින් කාණ්ඩයේ තියෙන පිටකොන්දේ ප්‍රභා සංශ්ලේෂණයේ ගෝලීය වැදගත්කමක් නොවන්නේ. හරි. පළවෙනි එක තියෙනවා සියලුම ජීවීන්ගේ ශ්වසනයට අවශ්‍ය O2 නිපදවීම. සියලුම ජීවීන්ගේ ශ්වසනයට අවශ්‍ය O2 නිපදවීම. හරිද කියලා බලන්න නිකන් හරි වගේ තමයි තේරෙන්නේ. හැබැයි
සියලුම ජීවීන් නෑ ක්ලොස්ට්‍රීඩියම් වගේ ඉන්නවා ජීවීන් හරි මේ වගේ ජීවීන් ඉන්නවා මෙයාලා නිර්වායු කට්ටිය හරි එතකොට එයාට ශ්වසනය කරන්න ඔක්සිජන් අවශ්‍ය නැහැ එන සියලුම ජීවීන් කියන එකෙන් මේ ප්‍රකාශය වැරදිනවා සියලුම ජීවීන් නෙමේ ස්වායු ජීවීන් කියලා ඒ ප්‍රකාශය වෙන්න ඕනේ යන උත්තරේ 1 අනිත් කාර්ය පොසිල් ඉන්ධන වායු ගෝලීය O2 CO2 සමතුලිතතාව සියලු ජීවීන් ප්‍රභාව සංශ්ලේෂණය මත යැපීම ගෝලීය උණුසුම් පවත්වා ගැනීම ඒවා හරි 13ට එනවා ප්‍රභාව සංශ්ලේෂණය රේඛීය ඉලෙක්ට්‍රෝන ගලණයේදී සිදු නොවන්නේ මතක කරගන්න රේඛීය ඉලෙක්ට්‍රෝන ගලණය රේඛීය ඉලෙක්ට්‍රෝන ගලණය තිබ්බා චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගලණය තිබ්බා රේඛීය ඉලෙක්ට්‍රෝන ගලණය තමයි ප්‍රධාන වශයෙන් PS1 හා PS2 කියන පද්ධති දෙකේම දායකත්වයෙන් සිදුවෙච්ච ක්‍රියාවලිය ඒක ටිකක් සංකීර්ණයි චක්‍රීයකේදී එහෙම වෙන්නේ නැහැ ලොකුවට ඒකේ නේද සරලව ATP ටිකක් හැදුනා ඉතරයි සිදු නොවන්නේ කියලා අහන්නේ බලමු අපි රේඛීයකේදී ඒ කියන්නේ PS1 PS2 දෙකම සම්බන්ධ වෙන එකේදී මොකද්ද සිදු නොවන්නේ P7CAU ඉලෙක්ට්‍රෝන උද්දීපනය සිදු වෙනවා NADP ඔක්සිහරණය සිදු වෙනවා ඔක්සිහරණය සිදු වෙනවා අන්තිමේදී ඒකෙන් තමයි NADPH ප්‍රතිඵල වෙන්නේ ඒ යාන්ත්‍රණය අපෝ මේකත් එක්ක මතක් කරගන්න ප්‍රභා ෆොස්ෆොරයිලීකරණය සිද්ධ වෙනවා ඒ නිසා තමයි ATP නිෂ්පාදනය වෙන්නේ කාබොක්සිල් හරණය ඒ කියන්නේ CO2 පිටවීමක් වෙනවද නෑ එහෙම වෙන්නේ නෑ රේඛීය ඉලෙක්ට්‍රෝන ගලණයක කොහොමද CO2 පිටවීමක් වුන්නේ නෑ යනවා ඒක ගන්න පුළුවන් උත්තරේ 4 ප්‍රභා පද්ධති 1 හා 2 1 හරි 13ට 14 වෙනි ක්‍රියාවලිය ඔයගොල්ලන්ට බැලුව බැලමටම අවබෝධ කරගන්න පුළුවන් වෙන්න ඕනේ ඒ සංයෝගය මොකක්ද කියලා දැනගන්න. ඔයගොල්ලෝ මේ බයෝ කරන්නේ නෙමෙයි කෙමිස්ට්‍රි කරනවානේ. එහෙනම් සිංහල නමම විතරක් බලාපොරොත්තු වෙන්න එපා. හරි සරල සංයෝගයන් මේ තියෙන්නේ වෙන මොකුත් නෙමෙයි ඇසිටික් අම්ලය මේ තියෙන්නේ. හරි CH3COO එහෙම කියලා තියෙන්නේ. මේ සංයෝගය මේ තියෙන්නේ. COCOOH. හරි ඉතින් ඔය තියෙන මෙන්න මේක. මෙහෙම තියෙනවා ඊට පස්සේ COOH කාණ්ඩයක් තියෙනවා මේකට CH3 සම්බන්ධයි. ඉතින් මේ ඇසිටික් අම්ලය. ඒතකොට ඇසිටික් අම්ලය ඇවිල්ලා තියෙනවා නම් ග්ලූකෝස් වලින් ATP 2යි NADH 2යි එක්ක මේ මොකක්ද වෙලා තියෙන්නේ? මේ වෙලා තියෙන්නේ එක්තරා අවස්ථාවකදී සෛලීය ශෝෂණයක් නිර්වායු ශෝෂණයක් සිද්ධ වෙලා කොයි නිර්වායු ශෝෂණ ආකාරයේද එතිල් මධ්‍යසාර පැසීම කියන එක. හරි එහෙනම් ඒ යටතේ ඒක එතිල් මධ්‍යසාර පැසීම කියලා මුලින්ම අඳුර ගන්න ඕනේ. ඒක එහෙම අඳුරගෙන ඊට පස්සේ එතනින් එහාට අවශ්‍ය ටික කරගමු. නිර්වායු තත්ත්වය යටතේදීද සිදු වෙනවා. හරි ඒක හරි. ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණයක් සිදුවන ක්‍රියාවලිය. නෑනේ. ග්ලයිකොලිසියක් සිද්ධ වෙනවා නම් ග්ලයිකොලිසියේදී සිද්ධ වෙන්නේ ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණයක් නෙමෙයි උපස්තර ෆොස්ෆොරයිලීකරණය. ATP වැයවන ක්‍රියාවලිය. ඊට ක්‍රියාවලිය ATP වැයවන ක්‍රියාවලිය. ATP වැය වෙනවද කියලා. ඔතන ඒකත් අපිට ගන්න පුළුවන්. මොකද ATP වැයවීමක් සිද්ධ වෙනවා ග්ලයිකොලිසිය නේද? එහෙම දෙයක් තියෙනවනේ. මේක මේ මම කිව්වේ කලින් ඉතිරි මධ්‍යසාරයෙන් මේක තියෙන්නේ මේ CH3COOH වලින් තියෙන පයිරුවික් අම්ලය හරි. හරි පයිරුවික් අම්ලය මේ තියෙන්නේ. ඒ පයිරුවික් අම්ලය එනවා නම් කෙලින්ම මේක ගන්න පුළුවන්. කෙලින්ම ග්ලයිකොලිසිය කියලා. ආයේ ඉතිරි මධ්‍යසාර කතාවක් ඕනේ නැහැ. එන නිර්වායක තත්ත්වයක සිද්ධ වෙනවා කියන එක හරි. ඒ වගේම ATP වැය වෙන ක්‍රියාවලිය කියන එකත් අපිට එතනදී ගන්න සිද්ධ වෙනවා. මොකද ATP 4ක් හැදලා 2ක් වැය වෙනවා ග්ලයිකොලිසියේදී. යනවා 14ට උත්තරේ 1 3 1 හා 3 දෙකම එනවා. ඊට පස්සේ කෙලින්ම 15 වෙනි එකට ගන්න පුළුවන් මේද සඳහා වූ ශ්වසන ලබ්ධිය අගය. ශ්වසන ලබ්ධිය අගයක් දීලා තියෙනවා. අගයන් ටිකක් දීලා ඒකේ ඕගොල්ලන්ගෙන් අහනවා මේදේ සඳහා කොච්චරද කියලා. මේදේ සඳහා කෙලින්ම එන්නේ 0.7යි. ඊට පස්සේ කාබෝහයිඩ්‍රේට් වලට කෙලින්ම 1යි. ප්‍රෝටීන වලට 0.8යි. ඒවා අමතරව හරි මේ දෙයට 0.7යි කෙලින්ම මේක දාන්න පුළුවන් උත්තරේ 2 15ට. අරකට 1 3 2ම එනවා. ඊට පස්සේ 16 16
ජීවයේ සම්භාව්‍ය පිළිබඳ අසත්‍ය. බලමු මේක සම්භාව්‍ය පිළිබඳ ඒ කරුණු ටිකක් අර මතක තියාගන්න අමාරු දේවල්. නමුත් මේක අමාරු වෙන එකක් නෑ. බොහෝ විට ඔයගොල්ලෝ හරියට කියවුවොත් විභාගයට එන ප්‍රශ්නෙත් එහෙමයි. හරියට ඒ වගේ ඒවා කියවුවොත් කිසිම අමාරුවක් නෑ. ලේසියෙන්ම උත්තරේ හොයාගන්න පුළුවන්. අවුරුදු බිලියන් 3.5කට පෙර. ඒක හරියි. 4.5කට පෙර පෘථිවිය 3.5කට පෙර ජීවය. නියුක්ලික් අම්ල ස්වයං ප්‍රතිවලිත වීමේ හැකියාව ලබා ගැනීම පෘථිවියේ ජීවය තහවුරු කිරීමට හේතු වේ. හරි. මම ස්වයං ප්‍රතිවලිත වෙන්න ගත්තයින් පස්සේ තමයි ඒක ජීවය තහවුරු වීමට හේතු උනේ. DNA අණු තිබ්බට ඒක හරි ගියේ නැහැ. මොකද ජීවි සෛලයක් හැදුනයින් පස්සේ ඒකෙන් අලුත් සෛල ඇති වෙන්න එපායි. ඒ ක්‍රියාවලියෙන් පස්සේ තමයි මේකේ තහවුරු වීම සිද්ධ වෙන්නේ. ඒක හරි. හරිත ලවයේ සම්භවය ප්‍රභා සංශ්ලේෂක බැක්ටීරියා ගාන ඉහළ යාමට හේතු වෙනවා. හරිත ලවයේ සම්භව නෑ. ඒක ගැලපෙන්නේ නැහැ බලන්න ඕක කියලා පොඩ්ඩක්. හරිත ලවයේ සම්භවය උනේ කොහොමද? සූන්‍යෂ්ටික සෛල ඇති වෙලා සූන්‍යෂ්ටික සෛල වලට ප්‍රාග්නෂ්ටික ඇතුල් වෙලා කියනන්නේ මතයක් ගන්න තියෙන්නේ. ඒත් එහෙමනම් කොහොමද නේද? ප්‍රභා සංශ්ලේෂක බැක්ටීරියා ඉහළ යන්න ඒ කාලේ හරිත ලවයක් තිබුණෙත් නෑ. කොහොමද මේ කතාවේ ගැලපීමක් නෑ ඒ සිදුවීම් දෙකේ. හරිත ලවයේ සම්භවය සහ ප්‍රභා සංශ්ලේෂක බැක්ටීරියා ඉහළ යාමක් කියලා ඒ දෙකේ සම්බන්ධයක් අපිට හදාගන්න බෑ. යනවා ඒක වැරදි ප්‍රකාශ විදියට ගන්න පුළුවන් 16ට 3. අනිත්වා ලොකු ගැටලුවක් නැහැ. ශාරීරික මාංකඩ විවර කාබනික අණු වල අජෛව සංශ්ලේෂණයට දායක වෙනවා. ඒක හරි. ජෛව රසායනික පරිණාමවාදයේ මගින් විස්තර කරේ හරි. ඊට පස්සේ පිළිවෙල බලන්න මේ පිළිවෙල අණු පිළිවෙල ඔයගොල්ලෝ හරියට කරාද කියලා. මේකේ මුලින්ම ඇති වෙච්ච එක විදියට අපිට ගන්න පුළුවන් B මෘදු දේහ අපෘෂ්ඨවංශී. හරි B කියන එක මුලින්ම ගන්න පුළුවන්. මේ මෘදු දේහ අපෘෂ්ඨවංශී නැති උනේ කෙලින්ම ගොඩක් කාලයකට කලින්. ඒ කියන්නේ අර මුලින්ම යුග විදියට කතා කරන හරි මේ හේටියන් ඊට පස්සේ ආකියන් ෆොටොරොසොයික් ෆැනරොසොයික් කියලානේ යුග හතර පිළිවෙලින් එන්නේ. ඒතකොට ඒකේ ෆොටොරොසොයික් කියන යෝනයට තමයි අයිති වෙන්නේ ඔය පළවෙනි මෘදු දේහ අපෘෂ්ඨවංශී සතුන් නැතිවීම කියන කාණ්ඩය. ඒ කියන්නේ මුලටම ගන්න පුළුවන් අපිට B. හරි. ඊට පස්සේ ඊළඟට එන්නේ පිළිවෙල නැහන්නේ. ඒතකොට මුලින්ම ඊළඟට ඇති වෙච්ච කට්ටිය මෘදු දේහ අපෘෂ්ඨවංශයෙන් පස්සේ සිව්පා C. ඕනනම් එයාලගේ අවුරුදු ගාන අපිට ගන්න පුළුවන් 365යි මිලියන් ඉයර්ස් ago. ඒ කියන්නේ මිලියන අවුරුදු 365කට කලින් කියන්නේ. බීජ ශාක ඊළඟට බීජ ශාක ඒ එනවා එයාගේ කාලය 350 මිලියන් ඉයර්ස් ago. හරි. ඊළඟට දෙක ඕගලන්ට ගැටලුවක් වෙන්නේ නැහැ. උත්තරය වෙන්නේ 4 ED ශීරපායන් සහ ඊට පස්සේ අවසානයේ ප්‍රයිමේට්. ශීරපායන් කොහොමද මුලින්ම ශීරපායගේ කාණ්ඩයක් නෝ E ශීරපායන් ඊට පස්සේ අවසානයේ තමයි ප්‍රයිමේටා කියන්නේ ශීරපාය වල තියෙන තරංගෝත්ය. හරි යන උත්තරේ වෙන්න ඕනේ ඒකට 4 17ට 4. මේ වගේ එකක් කරද්දි පරිස්සමින් කරන්න ඕගොල්ලන්ගේ මතකේ නැතත් සාමාන්‍යයෙන් අර තර්ක කරලා උත්තරයකට යන්න පුළුවන්. හරි 100% මතකේ නැතත් හරි උත්තරයකට යන්න ඒ වගේ එක පුළුවන් ඕගොල්ලන්ට. හරි ඊළඟට කැරෝලස් ලිනේයස්. හරි ඒවත් විද්‍යාඥයන්ගේ ප්‍රශ්න කෙලින්ම ඔයගොල්ලන්ට ඉක්මනට ගන්න පුළුවන්. ශාක ඒකවාර්ෂික ද්විවාර්ෂික බහුවාර්ෂික ලෙස වර්ග කළේ එයා නෙමේ තියෝක්‍රස්ටස් කවුදාරය ගෝලයා. කාගෙද මේ සත්වයින් ඇරිස්ටෝටල්. හරි සත්වයින් වර්ග කරේ යන ශාකා සත්වයන් ප්‍රොටිස්ටා රාජධානිය හඳුන්වා දුන්නා. කැරෝලස් ලිනේයස් නෑ. ප්‍රොටිස්ටා රාජධානිය හඳුන්වා දුන්නේ යා නෙමේ ශාක සත්ව දෙක හඳුන්වා දුන්නා. ප්‍රොටිස්ටා හඳුන්වා දුන්නේ හේකර්. වංශයන ටැක්සෝනේ ඒකත් අර්නස්ට් හේකර්. කීල ගණන අනුව පුෂ්ප දරන ශාක වර්ග කරන ලදී. ඒක තමයි කැරෝලස් ලිනේයස්ගේ කාර්යය. උත්තරේ 4 18. 14 19 මැමේරියා. කෙලින්ම උත්තරේ ගන්න පුළුවන්. මැමේරියා කියලා කියන්නේ ඔයගොල්ලන්ට පැහැදිලි දැක්ක ගමන්ම වර්ග මට්ටමට එන්නේ. හරි. කොහොමද එන්නේ? ඒ අනුත්තරේ වෙන්නේ 5කට. මැමේරියා කියන්නේ ශීරපායින්. එතකොට මුලින්ම එන්නේ යූකැරියා. සෝනස්ටික අධිරාජධානිය කින්ඩම් එක ඇනිමාලියා. ඊළඟට ෆයිලම් එක කෝඩේටා. ඒකේ ක්ලාස් එක තමයි මැමේරියා කියන්නේ. ඒතකොට ක්ලාස් එකට අපි ගන්න වර්ගයක් කියලා සිංහල මීනින්.
20 අවුල් පාසුවක් තිබිය හැකි ජීවියෙක වන්නේ. අවුල් පාසුවක් කියලා කියන්නේ මෙහෙම අර ඇල්ගී වල විශේෂ වලින් තියෙනවා මෙන්න එයාලගේ දේහය තියෙනවා. දේහය නිකන් අර මුල් වගේ ස්වරූපයෙන් තියෙන ජීවියෙට තමයි අවුල් පාසුව කියන්නේ. ඒ වගේ එකක් තියෙන්න පුළුවන් මෙතනින් එක ජෙලි බියම්ගේ පමණයි. 20ට 1. 21 සංකේතුවක් කියන්නේ මොකක්ද කියලා අහනවා. සංකේතුව ඇති වෙන්නේ මොනවද? ශාකවල ලයිකෝෆයිටාවන්ගේ ශාකවල තමයි මේ සංකේතුව ඇති වෙන්නේ. මේක එයාලගේ ප්‍රජනනය සඳහා භාවිත කරන ව්‍යුහයක්. යනුව දෙවෙනි උත්තරේ තමයි විවෘත බීජක ශාකවල නෙමේ බීජාණු හදන. හරි. අපි කියන්නේ බීජ සනාල ශාක බීජ රහිත වල තමයි මේක හැදෙන්නේ. පළවෙනි එක වැරදි. දෙවෙනි එක හරි ලිංගික ප්‍රජනනයට දායක වන ව්‍යුහය. මේකේ මහා බීජාණු දාන්නේ සුද්ධ බීජාණු දානය කියලා ඒ පුංජන්මන්හා ජය ජන්මන්ම දෙන එක තමයි අය කාර්යභාරය වෙන උත්තරේ දෙක. මහා පත්‍ර සුද්ධ පත්‍ර නෙමෙයි දරන්නේ මහා බීජාණු පත්‍ර හා සුද්ධ බීජාණු පත්‍ර එකයි ඒක තියෙන වැරද්ද. අලිංගික ප්‍රජනනය නෙමෙයි ශුක්‍රාණු සෛල ඇති වෙන ව්‍යුහයයි ඒක නෙමෙයි. ඒවා ඇති වෙන්නේ පස්සේ ජය ජන්මන් ශාකේම එකසුන උනායින් පස්සේ. ඇම්ෆිබියාවන්ගේ ලාක්ෂණිකයන් නොවන්නේ කරදියවාසී නොමැති වීම යාලගේ ලාක්ෂණිකයක්, නිවිලන පටලයක් දැරීම ලාක්ෂණිකයක්, අසම්පූර්ණ ද්විත්ව සංසරණයක් පෙන්වීම ඒක හරිය හෘදය කුටීර 3යි. ඔයගොල්ලෝ මතක ඇති ඔයගොල්ලන්ට තුනී වියලි සමක් දැරීම ඒක වැරදි. තුනී තෙත් සමක් දැරීම වෙන්න ඕනේ. උත්තරේ යන 7. ඇම්ෆිබියාවන්ගේ තුනී තෙත් සම. කවචයක් නොමැති පිටර දැමීම කියන එක හරියි. ඊට 23 ශාකවල අපිචර්මය පිළිබඳ අසත්‍ය වන්නේ ඒක ආරක්ෂාවක් සපයන ශාකයක ඒක හරිය ආරක්ෂාවක් දෙනවා. පස්සෙන් ජලය හා ಖನಿජ අවශෝෂණයට දායක වෙයි. ඔව් අපිචර්මය ආදායක පස්සෙන් යම් දායකත්වයක් තියෙන්න පුළුවන්. ප්‍රකාශය අපිට කෙලින්ම වැරදි කියලා කියන්න බෑ. නමුත් සුදු දායකත්වයක් කියන්න බෑ. මොකද විශේෂණය කරලා නැති නිසා අපිචර්මයේ තියෙන මූලකේශ හරි ඒ අපිචර්මය ආශ්‍රිත එක්තරා කොටසකින් තමයි මේ වැඩේ වෙන්නේ. නමුත් හරි කියලා ගන්න පුළුවන්. 3 තදින් නැතිනුන තනිසාරි ස්තරයක් හරි. ට්‍රිකෝම තැනීමට දායක වේ. ඔව් අපිචර්මයෙන් ඇති වෙන විශේෂිත ව්‍යුහ තුනක් අපි කතා කරනවා ට්‍රිකෝම, පාලක සෛල, මූලකේශ. ඒක නම් එක හරි. පහ කියනවා ද්විතීක ශාක දේහයේ දැකිය නොහැක. එතන විශේෂයෙන් අන්ලයින් කරගන්න ඕන ඔයගොල්ලෝ ශාක දේහයේ කියන්නේ. දේහය දකින්න බෑ කියලා එකක් නැහැ. අපිචර්මය දැන් පත්‍රවල ගත්තාම කොච්චර අවුරුදු 100ක් ගියපු ගාක් වුණත් පත්‍රවල අපිචර්මයක් තියෙනවා. ඉතින් යනවල කන්දේ නැති එක හරියි. නමුත් එහෙම කියලා අපිට ශාක දේහේම නැහැ කියන්න බෑ. ද්විතීක වර්ධනය වූ ශාක දේහයේ තියෙනවා. හරි. එහෙනම් ඒක තමයි වැරදි වෙන්නේ උත්තරේ 5. 23ට 5. 24 ඊළඟට බැලුවොත් 24 තියෙනවා මෙහෙම ශාක සෛල හා කෘත්‍ය අතරින් නොගැලපෙන්නේ වාහකාභ ජල සන්නයන. ඒක හරි. පාලක සෛල වායු වමාරුව හරි කෝටිකා ධනෙ වෙන්නේ. සහචර සෛල ෆ්ලෝයම පරිසංක්‍රමණය. මතක් කරලා බලන්න. නෑ. ෆ්ලෝයම පරිසංක්‍රමණය කියන්නේ ෆ්ලෝයම ඔස්සේ පහළට ෆ්ලෝයම පටකයේ දිගේ පහළට ශාකයේ සිරස් ලෙස පහළට මේ ආහාර ගමනාරම්භය. සුක්‍රෝස්. ඒක සිද්ධ වෙන පෙනෙනවල ඒක හරහා සහචර සෛල වලින් කරන්නේ ෆ්ලෝයම බැල කිරීම හා ෆ්ලෝයම හර කිරීම. සහචර සෛල දායක වෙනවා. ෆ්ලෝයම පරිසංක්‍රමණය කියන්නේ අර මේ පත්‍ර වලින් උපදින ආහාර පහළ කොටස් කරා රැගෙන්නේ. යනවා එතෙන්දී ඒක ගැළපීමක් නැතුව යනවා. උත්තරේ 24ට 3. ඊට 25 ඒක බීජපත්‍රී ශාක කන්දක දැකිය නොහැකි. මතක් කරගන්න ඒක බීජපත්‍රී ශාක කන්ද ඒක මේ විදිහයි. හරි. අපි ධර්මයේ මෙහෙම තියෙනවා. ඊට පස්සේ එයාගේ මේ විදිහේ ස්වරූපයක් තමයි තිබුණේ. භාවිකයක් මඤ්ඤාවක් කියලා වෙන් වෙලා නැතුව එයාගේ තියෙන අර සනල කලාප ටික විසිරීලා තිබුණා. යනවා ප්‍රාථමික සායම දකින්න පුළුවන්. දුඩස්තර කොපුවක් දකින්න පුළුවන්. මේ හැම එකක් වටාම මේ විදිහට කොපුවක් තියෙනවා. මජ්ජාවක් තමයි දකින්න නැත්තේ. උත්තරේ 3. 25ට 3. මොකද මජ්ජාවක් කියන මෙයාගේ විශේෂණය වෙලා නැහැ. භාවිකයක් මජ්ජාවක් කියලා. මෘදුස්තර සෛල දකින්න පුළුවන්. සාජර සෛල දකින්න පුළුවන්. කොහෙද සාජර සෛල තියෙනවා? ඒ ෆ්ලෝයම් පටක තියෙනවා. මේ සනාල කලාපවල ෆ්ලෝයම් පටක තියෙනවා. එයාගෙත් කාෂ්ඨීය ශාක මූලක සනාල කැම්බීමේ පිහිටීම හොඳින්ම විස්තර කෙරේ. මූලක සනාල කැම්බීම. මූලක සනාල කැම්බීම හොඳට මතක් කරගන්න කාෂ්ඨීය සනාල කලාපයේ මූල. ඒක දැන් ප්‍රාථමික ව්‍යුහය අපි සැලකුවොත් එයාගේ සනාල කැම්බීම ඇති වෙන්නේ මෙන්න මෙතනයි කියලා අපි කියනවා. ප්‍රාථමික ව්‍යුහය මතක තියාගන්නට ප්‍රාථමික ව්‍යුහය මෙහෙම තියෙනවා. මෙහෙම තිබ්බා අන්තස්චර්මයේ ඊට යටින් පරිචක්‍රය
ඊට යටින් තමයි සනාල කලාප තිබ්බේ අර කාර්බාකාරව සෛලම ඒ අතර ඇලි විදිහට ප්‍රෝයමක් තිබ්බා. ඒතකොට මේකෙදී අපි කියනවා මෙන්න මේ විදිහේ ස්වරූපයක් ප්‍රාථමික සෛලමයට පිටතින් මෙන්න මෙයාට පිටතින් මේ මාන ඉන්නේ එයාගේ තියෙන සනාල කැම්බියම එයාගේ ඇති වෙන සනාල කැම්බියම තමයි මම අඳින්නේ. මෙන්න මේක සනාල කැම්බියම වෙනවා. මම විශේෂයෙන් යන්නේ ඒක. මෙන්න මේ වගේ view එකක් එනවා මට මෙතනින් බලා ගන්න ඔන්න ඔය වගේ පේනවා නේද ඔයගොල්ලන්ට. ඒක තමයි සනාල කැම්බියම. හරි. එතකොට ඒක කියන්නේ පළවෙනි උත්තරයට ගැලපෙන විදිහට ඒ තමයි ප්‍රාථමික සෛලමයට පිටතින් ඒ වගේම ප්‍රාථමික ෆ්ලෝයම හා පරිචක්‍රයට ඇතුළතින්. ප්‍රාථමික ෆ්ලෝයම හා පරිචක්‍රය මේ දින පරිචක්‍රය එයාට ඇතුළතින් තමයි තියෙන්නේ සෛලමට පිටතින්. අතරමැද වගේ. උත්තරේ 1:26ට 27 පිළිවෙලක් දීලා තිනවා මේක නිකන් ලොකු කරලා තිබ්බට පොඩි ප්‍රශ්නයක් පොඩි උත්තරයක් ඔයගොල්ලන්ට ගන්න තියෙන්නේ ද්විබීජපත්‍රි ශාකයේ කුඩු අපිචර්මයේ ඉඳලා යටි අපිචර්මයට පැමිණීමේදී හරි අපිචර්ම දෙක මේ විදිහට තියෙනවා ඒකේ උඩ ඉඳලා යටට එනකොට හම්බ වෙන්න පුළුවන් එක එක ඒවා හම්බ වෙන්න පුළුවන් එක එක පාරවල් වලින් එනකොට මේ ඇවිල්ලා තියෙන පාරෙන් ඇවිත් හම්බෙලා තියෙන්නේ මොනවද වඩාත්ම ගැලපෙන්නේ කොතෙන් A හා B වලට මොනවද කියන එක බලන්න පාලක සෛල වලින් Aට ඇවිල්ලා ඊට පස්සේ සෛල මුදුස්තර කලාපකෝ එහෙම තියෙනවනේ ඒතර ඒ අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ ඉනි මුදුස්තර සෛල වෙන්න ඕනේ හරි මොකද අපි ධර්මයේ පල්ලෙහාම තියෙන්නේ ඉනි සෛලනේ සෛල වලට ගිහිල්ලා නම් එහෙනම් ඉනි සෛලය කරා තමයි බොහෝ වෙලාවට එතෙන්ට යන්නේ ඊළඟ කලාපකෝ සෛලයකට ගිහිල්ලා ඒ කියන්නේ කොතෙන් මෙයාගෙන් හම්බෙලා මොකද්ද නාරටියට ලකුණු විවිධයක් හම්බෙලා එතනින් කලාපකෝ වලට ගිය කලාපකෝ සෛලයෙන් වෙලා තියෙන්නේ ඊට පස්සේ B කියන එක කලාපකෝ සෛලය තුල හම්බ වෙනවා ඊළඟට සනාල කලාප තියෙනවනේ හරි නාරටියක ශාකාණය වෙච්ච නාරටියකින් කැපිලා ගිය කොටසක් මතක් කරගන්නකො එතකොට ඒකේ තියෙනවා උඩ සෛලම හා යට ෆ්ලෝයම් විදියට සෛලම් තියෙනවා යට තියෙනවා ෆ්ලෝයම් යනවා B වෙන්න පුළුවන් B වලින් පස්සේ පෙන්වන ලේඛක තියෙනවනේ එතකොට මේක ගැලපෙනවා මේ අපි කියපු කතාව මෙතන මොනවා හරි වාහිනී වාහකයක් වගේ දෙයක් වෙන්න පුළුවන් මොකද ඉනි මුදුස්තරත් එක්කලා ඒ වගේ තියෙන්නේ මොකද්ද වාහිනී තියෙනවා එතකොට ඒක ගොඩක් වෙලාවට B දෙවෙනි ප්‍රකාශය හරියනවා A නිමුදුස්තර B සෛලම වාහිනී කෙනෙකුට අවශ්‍ය නම් දුරස්ත සෛල කියන එකත් ගන්න පුළුවන් මේ සෛලමේ දුරස්ත තියෙනවා කියලා සලකලා නමුත් වඩාත්ම හොඳ උත්තරය වෙන්නේ එතන දෙක භාග්‍යතුන් ආවොත් එක උත්තරය විදිහට තෝරන්න 28 කෝටිකාව පිළිබඳ සත්‍ය වන්නේ හරිතලාව නොදරන සෛල නැහැ හරිතලාව තියෙනවා ප්‍රාථමික ශාක කන්දේ පැවතිය හැක එක හරි සත්‍ය එක නැහන්නේ ප්‍රාථමික ශාක කන්දේ කෝටිකා තියෙනවා ඒක විස්තර කරලා කියනවා 28 උත්තරේ එක අනිත් එක දිවා කාලයේදී සමවිතම හොඳින් විවෘත පවතී මේකක් නැහැ දිවා කාලයේ අවව වැඩි නම් කෝටිකා වැහෙනවා AB මගින් කෝටිකා විවෘත වීම නෙමෙයි වෙන්නේ වැසී විශාල මධ්‍යරික්තකයක් හා න්‍යෂ්ටි රහිත සෛල වලින් නැහැ න්‍යෂ්ටි තියෙනවා හොඳට න්‍යෂ්ටි තියෙනවා හරි බලපුවම ශාක මුලාශ්‍රිතව අඩිය ජල පරිමාණ පත මගින් ප්‍රතිරෝධතාව වැඩි වෙන අනුපිළිවෙල. ඒතකොට ප්‍රතිරෝධතාව අඩුම එකේ ඉඳලා වැඩිම එකට යනවා. වැඩි වෙන අනුපිළිවෙල කියන්නේ. ඒතකොට අඩුම එකේ ඉඳලා වැඩිම එකට සඳහන් කරලා තියෙන මෙතෙන්දි කෝකේද? අඩුම එක වෙන්නේ අපොප්ලාස්ට්. ඒ කියන්නේ ඒ තමයි අඩුම එක. ඉතින් ඔයගොල්ලෝ ඒ වගේ ගලපගෙන බලන්න උත්තර එක සටහන් කරන්න යන්න එපා මේ වගේ තැනකදී. වෙනම ඔයගොල්ලෝ පැන්සලෙන් උත්තරය හදාගන්න. අඩුම එක අපොප්ලාස්ට් ඊළඟට සිම්ප්ලාස්ට් වැඩිම එක පදලාරා පරිමාණය. ඒ අනුව උත්තරය වෙන්නේ 5. 29ට 5. 30 ජල විභවය සම්බන්ධ අසත්‍ය. ශුන්‍යතා පීඩනය වැඩි වන විට සෛලයක ජල විභවයද වැඩි වේ ඒක හරි. ඒ වගේ අපිට උත්තරයක් සත්‍යයි කියලා ගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ද්‍රව විභවය හැම විටම ඍණාගයක් ගනී. ඔව්. බොහෝ විට ඒක හරි. ද්‍රාවණයක සමතුලිතව ඇති සෛලයක ජල විභවය ශූන්‍ය වෙනවා. මෙහෙම සෛලේ ද්‍රාවණයක් කිල්ලලා තියෙනවා සෛලයක් මෙයාගේ ජල විභවය ශූන්‍ය වෙනවා සමතුලිතවලු තියෙන සමතුලිතව තියෙන එක ශූන්‍ය වෙන්න පුළුවන් එහෙම එකක් නැහැ එහෙම නීතියක් නැහැ කොහෙවත් මෙයා දැන් මෙයාගේ ජල විභවය අපි කියමු ඍණ 2යි කියලා ද්‍රාවණයේ ජල විභවය ඍණ අපි කියමු 3යි කියලා ඒතර මේ ඍණ 2ක එක තමයි ඍණ 3ක එකට දැම්මේ හරි සාමාන්‍යයෙන්ම අපි දාන්නේ ජල විභවය දාන්නේ දශම ගණනවලින් ඍණ 0.3යි මෙයාගේ අපි කියමු ඍණ 0.2යි කියලා. ඉතින් මට කියන්නේ ජල විභවය වැඩි ද්‍රාවණයේද නැත්නම් සෛලයේද? ජල විභවය වැඩි වෙන්නේ
හරිද? බිඳුවට ළඟ කෙනා. ඒ කියන්නේ සෛලයේ ජල විභවය මෙතනදී වැඩි. ද්‍රාවණයට වඩා. එතකොට වෙන්නේ ජල විභවය සෛලයේ ඉඳලා ද්‍රාවණයට ජලය ගමන් කිරීම. සෛලයේ ඉඳලා ද්‍රාවණයට ජලය ගමන් කරනවා. එතකොට මෙයාගේ ජල විභවය බිඳුවේ ඉඳලා දැන් තියෙන්නේ ඍණ 2 3.2 තියෙන්නේ. තව ටිකක් එහාට යනවා. ඒ ගිහිල්ලා ඍණ 0.3 වෙනකම් යනවා. එතකොට සෛලයක් 0.3 වෙලා මෙයා සමතුලිත වෙනවා. එතකොට සෛලයක් 0.3 වෙච්ච ජලීය ද්‍රාවණයක් 0.3 වෙච්ච අවස්ථාව තමයි අපි කියන්නේ සමතුලිතයි කියන්නේ. එහෙනම් මේ දෙක අතර එතකොට පේනවනේ බිඳුව නෙමෙයි හරි. ජලයේ බිඳුවයි කියන්න බෑ. එනවා වැරදි වෙන්නේ 3 30. අනිත් හරි සෛලික වාහනය තුළ ඍණාගයක් ගනි පින්බිම්බය සාමාන්‍ය ජලයේ වැඩි ස්ථානයක ඉඳලා අඩු ස්ථානයකට ජලන වලට ගමන් කළ එක හරි. 31 අක්‍රීයව සිදුවන ක්‍රියාවලියක් වන්නේ කෙලින්ම උත්තරේ ගන්න පුළුවන් ඕගොල්ලන්ට 4 සෛලික වාහනය තුළින් khනිජ අයන පරිවාහනය ඒක තොග ප්‍රවාහයෙන් සිද්ධ වෙන්නේ ඒක අක්‍රීය ක්‍රියාවලිය. ඊළඟට 32ට අදාළව තියෙනවා සීකසි ජීවන චක්‍රයට අයත් වන්නේ කියලා. ඒකේ අයත් වෙන දේවල් මහා බීජාණු හා ශුද්ධ බීජාණු දාන. මතක කරගන්න සීකස් වල ජීවන චක්‍රේ ඔව් ඒවා තිබ්බා. මහා බීජාණු දාන ශුද්ධ බීජාණු දාන තිබ්බා. පරාගණය තිබුණා. පරාගණය වුණා. බීජ විකසනය බීජ විකසනයක් වුණා. ද්විගුහි ජන්මාණු ශාකය. ද්විගුහි ජන්මාණු ශාකය. ජන්මාණු ශාකය ද්විගුහි වෙනවා කියන්නේ ජන්මාණු ශාකය හැදෙන්නේ ජන්මාණුනේ කියන්නේ ශුක්‍රාණු හා ඩිම්බ. ඒකට පුංජන්මාණු හා ජයජන පුංජන්මාණු ශාකයක ජයජන්මාණු ශාකයක දෙකක් තියෙන්න ඕනේ. එහෙම තිබ්බද? ඔව් තිබ්බා. පැහැදිලිව තිබ්බේ. ජන්මාණු ශාකයේ ඒකග්‍රහී වෙන ගොඩක් අවස්ථා නැහැ. අර නෙෆ්‍රොලොපිසි වගේ තමයි ඒකග්‍රහී වෙන්නේ. එකම ශාකයේ ශුක්‍රාණුදානි සහ අණ්ඩාදානි තියෙනවා. සීකසල එහෙම නැහැ. වෙන වෙනම තියෙනවා. එහෙනම් ද්විගුහි කියන එක එකක් හරියි. ආය කියනවා කුණ්ඩලාකාර ප්‍රාක්පත්‍රණය. ඒකක් තියෙනවා. ඒ අනුව ඔක්කොම පිළිතුරු තියෙනවා. අදාළ උත්තරය වෙන්නේ 5. පහත පටක හා ඊට නොගැලපෙන කරුණු අඩංගු සංකලන අස්ථි පටකයේ ගර්ථිකා තියෙනවා හරි. හෘත්පේශි පටකයේ බහුසුන්‍යෂ්ටික සෛල නැහැ. හෘත් සෛල හෘත්පේශි සෛල ඒක න්‍යෂ්ටිකයි. උත්තරය වෙන්නේ 33ට 2. අග්න්‍යාසයක ට්‍රිප්සින් මගින් මතක් කරගන්න අග්න්‍යාසයක ට්‍රිප්සින් මගින් මොකද්ද කරන්න කියලා කෙලින්ම උත්තරේ පළවෙනි එකේම තියෙනවා කුඩා පොලිපෙප්ටයිඩ් වඩා කුඩා පොලිපෙප්ටයිඩ් බාරපත් කරනවා. ඔය කුඩා පොලිපෙප්ටයිඩ් කියලා එකයි කොහමද? අර මුලින්ම පෙප්සින් ආමාශයෙන් ස්‍රාවය කරන්නේ. එයා මොකද කරන්නේ? එයා ප්‍රෝටීන් කුඩා පොලිපෙප්ටයිඩ් බාරපත් කරනවා. ඊළඟ කුඩා පොලිපෙප්ටයිඩ් වඩා කුඩා පොලිපෙප්ටයිඩ් බාරපත් කරන්නේ ට්‍රිප්සින් හා කයිමෝට්‍රිප්සින් මගින්. ඒවා ඊට පස්සේ තුන්වෙනි උත්තරේ වගේ තියෙන වඩා කුඩා පොලිපෙප්ටයිඩ් කුඩා පෙප්ටයිඩ් වලටපත් කරනවා කාබොක්සි පෙප්ටේස් වලින්. ඒ වගේ හරි ඒ ටික හොඳට දැන් මේ බහුවර්ණ කරනකොට ඕගලන්ට පුළුවන් තව ගොඩක් කරුණු පාඩම් කරගන්න. හරි අනිත් ප්‍රකාශات එක්ක කියවලා. යනවා තියෙන නෝට් එකත් එක්ක බලන්න මේකෙදි අනිත් ඒ ප්‍රකාශ ගැලපෙන්නේ කොයි එන්සයිම් එකටද කියලා. හරි ඊට පස්සේ 35 හෘදයේ සංනායක පද්ධතිය. न्यूरॉन සෛල මගින් සැදියට නෑ. එහෙම न्यूरॉन සෛල නෙමෙයි අපි කියන්නේ විශේෂණය වූ හෘදපේශ සෛලය. न्यूरॉन සෛල කියන්නේ හෘද චක්‍රය පවත්වා ගැනීමට දායක වේ හරි. කර්ණිකා විත්‍යාසුක පමණක් නෑ. කර්ණිකා කෝෂිකා දෙකේම පැතිරලා තියෙනවා. විශේෂණය වූ වෙන වෙනම ඇති සෛල ජාලයක් ලෙස සැකසී ඇත. නෑ. එහෙම වෙන වෙනම ඇති සෛල ජාලයක් විදිහට නෙමෙයි කියන්නේ. සෛල එකට තියෙනවා. ඔහොම දැන් AB ගැටෙන් පටන් අරගෙන ඊට පස්සේ අර තන්තු පර්කින්ජ් තන්තු කියලා කියන්නේ. එහෙමයි තියෙන්නේ. නැත්නම් වෙන වෙනම සෛල විදිහට තියෙන්නේ මේ කාගේද වෙන වෙනම සෛල විදිහට තියෙනවා අර මේ නිඩාරියාවන්ගේ විස්මය පද්ධතිය තිබ්බේ. ඒ විදිහට නෙමෙයි මේ අපේ තියෙන්නේ ජාලයක් විදිහට තියෙන්නේ. එනවා වඩා ගැලපෙන එකට උත්තරේ 35ට 2. ප්‍රතිචක්‍රය පවත්වා ගැනීමට දායක වෙනවා. 36 රුධිර ප්ලාස්මාව කෙලින්ම pH එකේ 7.4 ඒක හොඳට මතක තියාගන්න ඕනේ කරුණක්. ඒක හරියි. प्रोटीन सांद्रණය අන්තරාල තලයට සාපේක්ෂව වැඩි. ඔව් හරි අන්තරාල තලයට වඩා ප්‍රෝටීන් सांद्रණය රුධිරේ වැඩි. ඇල්බියුමින් ප්‍රතිදේහ හා ෆයිබ්‍රීන් වැනි ප්‍රෝටීන් පවතී. වැරද්දක් තියෙනවා. ෆයිබ්‍රීන් නෙමෙයි ෆයිබ්‍රිනෝජන් වෙන්න ඕනේ. ෆයිබ්‍රීන් තියෙන විශේෂ අවස්ථාවකදී පමණයි. නැත්නම් ෆයිබ්‍රීන් හැමතිස්සෙම තිබුණොත් රුධිරේ කැටි ගන්නවා. ඒ නිසා ෆයිබ්‍රීන් නෙමෙයි තියෙන්නේ ෆයිබ්‍රිනෝජන් අවශ්‍ය අවස්ථාවලදී ෆයිබ්‍රීන් එයා හදා ගන්නවා විතරයි. දේහ ආරක්ෂණ යාන්ත්‍රණයට ඉවහල් වෙනවා ඒක හරි. ආතුරුතුලිතාවට දායක වෙනවා ඒක හරි. ඊට පස්සේ ආශ්වාසයේදී කියලා තියෙනවා
ඒකේ උත්තරේ වෙන්නේ 4 ATP ලෙස ශක්තිය වැය නොවේ. මේ ආශ්වාසයේදී අනිවාර්යෙන් ශක්තිය වැය වෙන ක්‍රියාවලියක්නේ. මෙතන පොඩ්ඩක් කරන්න. මෙතන මේ ඔව් වැරදිව තියෙනවා දෙකක්. හරි. සත්‍ය එකයි යන්නේ මේ ආශ්වාසයේදී අසත්‍ය ප්‍රකාශය. එතකොට ඒකෙදි හරියයි. එතකොට උත්තරේ වෙන්නේ 37ට 4. ATP ලෙස ශක්තිය වැය නොවේ කියන එක තමයි ඒකට උත්තරය වෙන්නේ. හරි 4. ATP වැය වෙනවා අනිවාර්යයෙන්. අභ්‍යන්තර ශෝෂණය කෙලින්ම ඒක රුධිර සංසරණ පද්ධතිය ඔයගොල්ලෝ ශෝෂණ පද්ධතිය කතා කරන ප්‍රධාන වශයෙන් බාහිර ශෝෂණය කියලා කියන්නේ ගර්ථ හා කේශනාලිකා අතර වෙන වායු මාරුව. අභ්‍යන්තර ශෝෂණය කියලා කියන්නේ රුධිර කේශනාලිකා හා සෛල අතර දේහ පටක සෛල අතර සිද්ධ වෙන වායු මාරුව. යන උත්තරය වෙන්නේ 38ට 4. 39 සහජ ප්‍රතිශක්තිය පළමු පෙළ ආරක්ෂණයට අයත් නොවන්නේ කෙලින්ම උත්තරය ගන්න පුළුවන් භක්ෂ සෛලතාවය. භක්ෂ සෛලතාවය ඒක අයත් වෙන්නේ පළමු පෙළ නෙමෙයි දෙවන පෙළ ආරක්ෂණයට. හැබැයි එයත් බාහිර. හරි. උත්තරය වෙන්නේ ඒකට 3. බාහිර ආරක්ෂණය අභ්‍යන්තර ආරක්ෂණය කියලා තියෙනවනේ. ඒතකොට ඒකේ බාහිර ආරක්ෂණය තමයි ප්‍රධාන වශයෙන් අනෙක් කරුණු අයත් වෙන්නේ. අභ්‍යන්තරේවට භක්ෂ සෛලතාවය අයත් වෙනවා. ස්වභාවික නාශක සෛල අයත් වෙනවා. ඊට පස්සේ ප්‍රතිශුද්ධ ජීවි ප්‍රෝටීන අයත් වෙනවා. ඒ වගේ දේවල් තමයි අභ්‍යන්තර යාන්ත්‍රණයට අයත් වෙන්නේ. මිනිසාගේ ඇති බහිස්රාව්‍ය වේගය වන්නේ උත්තරේ 2 ශ්වේත ග්‍රන්ථි. ස්නේහ ශ්‍රාවී ග්‍රන්ථි කියලා තියෙනවා. ඒකෙන් ශ්‍රාවය කරන්නේ බහිස්රාව්‍ය ද්‍රව්‍යයක් නෙමෙයි. ඒ නිසා අපිට ඒක හරියටම බහිස්රාවී මේ වේගයක් කියන්න බෑ. ඊළඟට ABCD ප්‍රශ්න ඒවැදී කෙනෙකුට ගැටලුවක් වෙන්න පුළුවන්. ගැටලුවක් කරගන්න එපා. ඒක පොඩ්ඩක් මතකයේ තියාගන්න. ABD නම් 1 ACD නම් 2 AB නම් 3 CD නම් 4 වෙනත් එකක් නම් 5 මේ දෙන උත්තර ටිකෙන් ඒකේ පළවෙනි එක 41 පළවෙනි එක කියන්නේ 41 ඉලෙක්ට්‍රෝන අනුරීක්ෂණයකින් සිදු කළ නොහැක්කේ පළවෙනි එක වර්ණ ප්‍රතිබිම්බ නිරීක්ෂණය ඒක අපේ උත්තරේ විදිහට ගන්න පුළුවන්. පියවැසින් ප්‍රතිබිම්බ නිරීක්ෂණය ඕක එකක් ගන්න පුළුවන්. ඒක කරන්න බැරි දෙයක්. වෛරස් අංශු නිරීක්ෂණය නෑ ඒක කරන්න සිදු කළ නොහැක්කේ දෙයක් නෙමෙයි. වෛරස් අංශු නිරීක්ෂණය කරන්න පුළුවන් කොහොමද? එක වැඩි කිරීම 10 9 වාරයක ප්‍රචාරණයක් ලැබීම නෑ ඒක කරන්න බෑ. අපි සෛද්ධාන්තිකවත් කියන්නේ එක වැඩි කිරීම 10 8ක් කියලා. නමුත් ඒක වැඩි කිරීම 10 5ක් වගේ තමයි තියෙන්නේ. හරි. ගන්න පුළුවන් ප්‍රායෝගිකව. සෛද්ධාන්තිකව එක වැඩි කිරීම 10 8කට වගේ යන්න පුළුවන්. නමුත් 10 9ක් කොහොමද? ඒ අනුව උත්තරේ වෙන්නේ ඒකට 1. ඉහළ විභේදනයක් ලබා ගැනීමත් කරන්න පුළුවන් දෙයක්. ඒක යහනේ කරන්න බැරි දේවල්. ඒ අනුව A B D කියන උත්තර ටිකේනවා. ඒ අනුව උත්තරේ වෙන්නේ 1. ප්‍රභා පද්ධති ගැන අහනවා. ප්‍රභා පද්ධති තෛලකොයිඩ් පටල මත පිළියෙල වී ඇත. එක හරි. මතක ඇති ප්‍රභා පද්ධති හරිතලාවේ නේද? මේව තෛලකොයිඩ් පටල තියෙනවා. ඒක මේ පටලවල තමයි ප්‍රභා පද්ධතිය ඔහොම පිළියෙල වෙලා තිබෙන්නේ. PS2 හා PS3 එහෙම නෙමෙයි තිබ්බේ PS1 හා 2 නේ. ඒක වැරදි. C ආලෝකයේ ඵල ලබා ගන්නා සංකීර්ණ දරයි හරි. ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයේ දරයි හරි. ක්ලෝරොෆිල් වලින් පමණක් සැදී ඇත. ඒක වැරදි. ක්ලෝරොෆිල් නෙමෙයි තවත් කැරොටින් සැන්තොෆිල් ඒ වගේ ඒවාත් තියෙනවා. යනවා උත්තරේ වෙන්නේ එකට 2. 43 ස්වායු ශෝෂණයේ ඉලෙක්ට්‍රෝන පරිවහන දාමේදී එක් ග්ලූකෝස් අණුවක් සඳහා ATP අණු 30ක් සෑදේ. ඉලෙක්ට්‍රෝන පරිවහන දාමේදී 30ක් නෙමෙයි හැදෙන්නේ 28යි. ඔක්සිහරණ ප්‍රතික්‍රියා මාලාවක් මගින් ATP නිපදවේ නෑ. ඔක්සිකරණ මගින් තමයි ඔක්සිකරණ ප්‍රතික්‍රියා කියවනම් ඒක නිවැරදි වෙනවා. අණුක ඔක්සිජන් අවසාන ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකය වේ ඒක හරියි. FADH2 අණුවක් මගින් ATP 1.5ක් දල වශයෙන් හරි. මියර තුළ වූ ප්‍රෝටීන අණු පමණක් සහිත ශ්‍රේණියකදී සිදුවේ නෑ. ප්‍රෝටීන අණු විතරක් නෙමෙයි කියලා පැහැදිලිව ඒක ප්‍රෝග්‍රෑම් පොතේ සඳහන් වෙනවා. ප්‍රෝටීන සහ වෙනත් අණු කියලා. යනවා එතනදී ඒක වැරදි විදියට ගන්න. උත්තරේ වෙන්නේ C හා D පමණයි 4. 44 පේලියසොයික යුගයේදී සිදුවක් නොවන්නේ ආදිම සූනස්ටික සෛලය ඇතිවීම. පේලියසොයික යුගයේ මතක් කරගන්න. ඒ කියන්නේ අර ෆෙනරසොයික් කියෝනේ පේලියසොයික මීසොසොයික හා සීනොසොයික කියලා නාවේ. ඒකේ පේලියසොයික කියන්නේ ටිකක් ඉස්සර කාලේ වෙච්ච දෙයක් වෙන්න ඕනේ. ආදිතම සූනස්ටික ඇතිවීම හරියි. සිදුවක් නොවන්නේ ඒ සිදුවක් නොවේ. ඒක හරි. ආදිතම සූනස්ටික සෛලය ඇති වුණේ කොයි කාලෙද?
ඒක ඇති උනේ පොටොසොයික් යෝනේදී හරි. හරිද? යෝනේ පොටොසොයික් ඒක පැනරොසොයික් එකට එන්න කලින් ඇති වෙච්ච එකක්. ඒක වැරදි. නමුත් උත්තරයට ගන්න පුළුවන් මොකද අහන්නේ සිදුවක් නොවන්නේ කියලානේ. එහෙනම් වෙන ඒක සිදුවෙච්ච එකක් තියෙනවා නම් ඒක තමයි අපේ උත්තරයට ගන්න ඕනේ. එහෙනම් ඒක ගන්න පුළුවන්. කේතු දර්ශක ප්‍රමුඛ වුණේ මීසොසොයික්. ඒ කියන්නේ පේලියොසොයික් නෙමෙයි ඊට පස්සේ තියෙන්නේ. ඒකත් ගන්න පුළුවන්. ප්‍රථම බීජසාක බිහිවීම පේලියොසොයික්, සනාලශාක විද්‍යාංගීකරණය පේලියොසොයික්, උරගෙන් බිහිවීම මහ විකරණය පේලියොසොයික් යුගයේදී සිද්ධ වෙච්ච දෙයක්. සිදුවක් නොවන්නේ කියලා අහන නිසා මේ කාලෙදි පේලියොසොයික් යුගයේදී සිදුවීමක් නොවන්නේ කියන එක උත්තරේ වෙන්නේ A හා B තුන. ඊළඟට 45 ද්විතීක වර්ධනය වූ ශාකයේ කඳෙහි පොත්ත තුල අඩංගු විය හැකි සෛල වෙන්නේ. ද්විතීක වර්ධනය වූ ශාකයේ කඳෙහි පොත්ත තුල පොත්ත කියපුවම අයිති වෙන්නේ ඔයගොල්ලෝ දන්නවා ෆ්ලෝයම ද්විතීක ෆ්ලෝයම හා පරිචරණය. එහෙනම් මේකට අයිති නොවන එකනේ. වාහකාභ අඩංගු විය හැකි සෛල වාහකාභ තියෙන්න බෑ. ඒවා තියෙන සෛල මේ පාලක සෛල තියෙන්නත් බෑ. සාජන සෛල පුළුවන්, වර්ග සෛල පුළුවන්, ඉතුරු කොනස්තර බෑ. උත්තරේ 7. C හා D. 46 රසෝද්ගමනය සිදුවීමට දායක වන්නේ සංසක්ති බල දායක වෙනවා උච්ඡේදනයේ දායක වෙනවා සිම්ප්ලාස්ත පතේ දායක වෙන්නේ නැහැ රසෝද්ගමනය කියන්නේ සිරස් ලෙස උඩුකුරු පරිවහනය ඒකට දායක වෙන්නේ සිම්ප්ලාස්ත පතේ දායක වෙනවා මුලේ ඉඳලා කඳේ සෛලමයට ජලය ගේන්න ආර්ය ජල පරිවහනයට ඊට පස්සේ තොග ප්‍රවාහය දායක වෙනවා මූල කේශ කියන එක අපිට ගන්න බෑ එයාත් දායක වෙන්නේ ජලය අවශෝෂණයට යනවා A C D දෙක නෑ A B D හරි C කියන්නේ සිම්පල් ඒක කියන්නේ නැහැ A B D උත්තරේ 146යි 47 විටමින් A වල ප්‍රධාන කෘත්‍යයන් වන්නේ ඒවත් කෙලින්ම ඔයගොල්ලෝ නෝට් එකේ පාඩම් කරගන්න පුළුවන් දේවල් A හා B උත්තරේ 3 ප්‍රතිශක්තිය පවත්වා ගැනීම හා SA දෘෂ්ටි වර්ණක ලබා ගැනීම C රතු රුධිර සැල නිෂ්පාදනයට අදාළ විටමින් B ප්‍රතිඔක්සිකාරකයක් වෙන්නේ විටමින් C P ෆොස්ෆරස් අවශෝෂණය වෙන්නේ විටමින් D වලින් ප්‍රතිදේය කියන්නේ මොනවද කියලා බලනවා T හා B වසාසෛල දෙවර්ගයේම නිපදවන ප්‍රෝටීන නැහැ B සෛල පමණයි ප්‍රතිදේය හදන්නේ. ඒක වැරදි. ප්‍රතිදේය ජනකයකට සම්බන්ධ නොවි ක්‍රියා කරන අණුවේ නැහැ ප්‍රතිදේය සම්බන්ධ වෙලායි ක්‍රියා කරන්නේ. බක්ෂ සෛලතාවයේ සක්‍රිය කිරීමට දායක වෙනවා හරි. Y හැඩති අණු වර්ග වෙනවා හරි. ඉමුනෝග්ලෝබින් නම් වෙනවා හරි. උත්තරේ C D E 5. එහෙනම් C D E. ඒක වෙනස් සංකලනයක් නේ නිසා උත්තරේ 5. 49 ජීව ධාරිතාවට අයත් වන්නේ අර ශ්වසනය මෙන්න මෙහෙම ඒකේ ජීව ධාරිතාව කියන්නේ මේක. ඒකට අයිති වෙන්නේ උදම් පරිමාව අතිරේක ආශ්වාස පරිමාව සහ අතිරේක ප්‍රාශ්වාස පරිමාව කියන කොටස් ටික උත්තර වෙන්නේ දෙක. ඒවා කෙලින්ම ඔයගලන්ට මතකයේ තියෙනවා නම් ගන්න පුළුවන් දේවල්. අවසානයේ 50 වෘක්කාණුවේ අවිදුරු සමලිත නාලිකාවේදී ශ්‍රාවය වන ද්‍රව්‍යයක් වෙන්නේ. අවිදුරු සමලිත නාලිකාවේ ශ්‍රාවය වෙන්නේ H+ හා ඇමෝනියා. උත්තරේ 3 A හා B. හරි ඔන්න තියෙනවා MCQ ගේ උත්තර ටික. හරි. මෙතනින් බලා ගන්න එකක දෙයක පොඩ්ඩක් මෙතන 13 එකේ උත්තර දෙකක් තිබ්බා. අනිත් හොඳයි. හොඳ ප්‍රශ්න ටිකක් උතන තියෙන්නේ. ඔයගොල්ලෝ කරන්ද අනිවාර්යෙන් කරලා ඔකෙන් ප්‍රතිඵලයක් ගන්න 50න් අඩුම ගානේ ඔයගොල්ලෝ හොඳ රිසල්ට් එකක් ගන්න නම් මේක 12 වෙනි පේපර් එකන්නේ. ඒ නිසා අඩුම ගානේ 45කට කිට්ටු ගානක් තියෙන්න ඕන. හරි. 45කට අඩු නම් ඒ අඩුනේ මොකද? ඒවට වැරදි මොනවද? නෝට් එක බලන්න අපෝ විවරණයක් ලියන්න වැරදි ඒවට එම ලියලා ඒක හදා ගන්න හරියටම ඊළඟ පේපර් එකෙන් 50න් 45ක් ගන්න. මොකද ඊළඟ පේපර් දෙක 12 ශ්‍රේණියට අදාළ දෙකක්. හරි. එහෙනම් අපි මේ වීඩියෝ එකේ මොඩල් පේපර් 3 වලට අදාළ සෙකන්ඩ් පේපර් එකේ වීඩියෝ එකක් තියෙනවා. ඒකෙන් හම්බ වෙනකන් එන මොකටම